මේ වීඩියෝ එක ඔයාලා මග අරගන්න නැතුව බලන්න. ඉතින් කොහොමද ගයිස්? මට අද චූටි සතුටු දවසක්. මට අද ගිෆ්ට් එකක් හම්බෙලා තියෙනවා සිලෝන් හර්බල්ස් එකෙන්. අපි අන්පැක් කරලා බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා. තාම මං ඉතින් අන්පැක් කරලා බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා. මට ලෙටර් එකක් තියෙනවා ඒගොල්ලෝ දීලා. මොකක්ද මං කියන්නම්. Dear Channel Prabhath කියලා මට දීලා තියෙනවා ඒගොල්ලෝ පොඩි thank you letter එකක් දීලා තියෙනවා. ඒකත් මම ඔයගොල්ලන්ට ඒක ඔයගොල්ලන් මං දාන්නම් මොකද්ද ඒකේ තියෙන්නේ කියලා. ඔයගොල්ලන් ඒක මෙතනින් බලා ගන්න පුළුවන් මොකද්ද ඒ තියෙන්නේ කියලා. තිබ්බේ කියලා. ඉතින් අපි ඉතින් බලමු මොනවද ඒකේ තියෙන්නේ කියලා. ඉතින් වටින දේවල් වගයක් තියෙනවා. වාව්. මට ගොඩක් වටින දේවල් වගයක් තමයි තියෙන්නේ මේකේ. බලමු. මේ තියෙන්නේ බොටල් හතරක් තියෙනවා. ඔයගොල්ලන් මම එකින් එක පෙන්නන්නම් මොනවද මේ තියෙන්නේ කියලා. ඉතින් මෙහෙම බොටල් හතරක් තියෙනවා. මේ වගේ බොටල් හතරක්. අපි අන්පැක් කරලා බලමු මේක මෙයාගේ මොනවද තියෙන්නේ කියලා, කොච්චර වටින දේවල් තියෙන්නේ කියලා. හරි, අපි නම් බලමු මොනවද තියෙන්නේ කියලා කපලා. මේ අන්පැක් කරලා බලමු. මේක තියෙනවා මහා ഘോഷ කේශ තෛලයක්. මම ඔයගොල්ලන්ට එකින් එක පැහැදිලි කරන්නම් මේවා මොනවා, ඒ කියන්නේ මේකෙන් වෙන්නේ මොනවද. මට ඒකෙන් දෙකක් කියලා තියෙනවා ඒගොල්ලෝ. මට ඒකෙන්ම දෙකක් කියලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් ඒකෙන්ම එක වගේම දෙකක් තියෙනවා මට ඒවල. තව තියෙනවා වටින දෙයක් තියෙනවා මගේ. ඉතින් මට ඔයගොල්ලන්ට තව කියන්න දන්න, ඒ කියන්නේ මගේ, ඒ කියන්නේ මගේ ඔයිල් එක ඉවරලා තිබ්බේ. ඔයගොල්ලන්ට මෙන්න මේක ගොඩක් වටින තෙල් එකක්. මිග්‍රේන් තියෙන අය ගොඩක් මේක වටිනවා. මටත් ඇත්තට මිග්‍රේන් තියෙනවා. ඒක හින්දා මටත් මේ ගොඩක් වටින තෙල් එකක්. හොඳ ඔයගොල්ලන්ටත් මේක පාවිච්චි කරලා බලන්න. මේ තියෙනවා මගේ ෆේවරිට් එක, කොණ්ඩේ වවා ගන්න එක. මේවා. මේ තියෙන මගේ ෆේවරිට් තෙල් එක. තියා රෝස්මැරි එක. මේක නම් ඇත්තටම බෙහෙත් තෙල් එකක් නෙමෙයි, නිකන් අර දිව්‍ය ඖෂධයද කොහෙද? මේක මාර වටිනවා. හරි ඉතින් මෙන්න මෙහෙම තමයි මගේ තෙල් ටික තියෙන්නේ. ඔයගොල්ලන්ට මම එකින් එක කියලා දෙන්න, විස්තර කරන්න. මගේ මොකද වෙන්නේ කොහොමද වෙන්නේ කියලා විස්තර ඔයගොල්ලන්ට මම කියන්නම්. ඔයගොල්ලෝ යනවා වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න, අවසන් බලන්න. ඉතින් මේ තියෙන්නේ, මගේ තෙල් එක, ඒ කියන්නේ මං ගාන තෙල් එක. මේ ගොඩක් වටින තෙල් එකක්. මම ගොඩක් කොණ්ඩේ ගියා. ටික දවසක් යද්දි මේක ගාලා ටික දවසක් යද්දි කොණ්ඩේ වැටෙන එක පාලනය වෙලා කොණ්ඩේ අලුතෙන් කොණ්ඩේ, එන්න ගන්නවා. මෙන්න මේක තමයි තෙල් එක. ඔයගොල්ලෝ මේක අරගන්න ඕනේ. ඔයගොල්ලන්ට මේක ගන්න පුළුවන් රුපියල් 500ක ඩිස්කවුන්ට් එකක් ඔයගොල්ලන්ට මේක ගන්න පුළුවන්. මේ ඔයගොල්ලෝ කියනවා මගේ චැනල් එක බලලා කියලා. කිව්වම මේක රුපියල් 500 මේක ගන්න ගියොත් වෙන්නේ මේක 1690ක් වෙනවා. එතකොට ඔයගොල්ලන් 500 ඩිස්කවුන්ට් එක ඔයගොල්ලන්ට මේක ගන්න පුළුවන් 1190න් ගන්න පුළුවන් ඔයගොල්ලන්ට මේක. සියා රෝස්මරි එක. ඔයගොල්ලන්ට ඉතින් මං දාන්න ෆොටෝ එක ගන්න පුළුවන්. මේ තෙල් එක මහා උෂ තෙල් එක. මේ කේශ තෛලයක් කොණ්ඩේ ගන්න තෙල් එකක්. මේ ගොඩක් වටින්නේ මිග්‍රේන් තියෙන අයට. මිග්‍රේන් තියෙන අයට ගොඩක් මේක වටිනවා. මටත් මිග්‍රේන් තියෙන, ඒ හින්දා මම මේක පාවිච්චි කරනවා. ගොඩක් වටිනවා මිග්‍රේන් තියෙන අයට. මේ ඔළුවේ කැක්කුම පාලනය කරලා කොණ්ඩේ වැටෙන එකත් පාලනය කරනවා. දැන් ඔය ගොඩක් කොණ්ඩේ වැටෙන ඔය මේ ඔළුවේ කැක්කුමට. ඒක නිසා ඔයගොල්ලොත් මේක ගාලා බලන්න. ගානක මේවා 100%ක් ස්වභාවිකයි. මුකුත් කලවම් කරලා ඒවා නෙමෙයි. කෙමිකල් නම් කලවම් කරලා නෑ. තනිකර 100%ක් ස්වභාවික තෙල් මේ තියෙන්නේ. එහෙනම් ඔයගොල්ලෝ බලන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. මේකෙන් වෙන්නේ මිග්‍රේන් පාලනය කරන එකයි, කොණ්ඩේ වැටෙන එක පාලනය කරන එකයි, කොණ්ඩේ අර තට්ටේ සැහැල්ලු කරන එකයි වෙන්නේ. ඊළඟ තෙල් එක මෙන්න මේ තෙල් එක. මං ආස තෙලක් මේකත්. සියා රෝස්මරි. මේක තමයි සම්බාහන තෙල් එකක් මේක. මේක වන කොන් මේක වන තට්ටේ ගේ ගාලා සම්බාහනය කරන්න පුළුවන් මේක ඔයගොල්ලන්ට. මේකත් ගොඩක් වටින තෙල් එකක්. මේක සම්බාහන තෛලයක්. මේකත් අරන් ගාලා බලන්න. මට කියන්න අමතක වුණා, ඔයගොල්ලන්ට මෙන්න මේ තෙල් එක රුපියල් මේ තෙල් එක ඔයගොල්ලන් ගන්න පුළුවන් රුපියල් 1000ක මගේ චැනල් එක බලලා ආවොත් ඔයගොල්ලන් රුපියල් 1000ක ඩිස්කවුන්ට් එක ඔයගොල්ලන් මේක ගන්න පුළුවන්. හැබැයි කියනවා මගේ චැනල් එක බලලා ආවේ කියලා. එතකොට ඔයගොල්ලෝ රුපියල් 1000ක ඩිස්කවුන්ට් එක දාලා ඔයගොල්ලන්ට මේක දෙනවා. හැබැයි මේක ගොඩක් කල් තියෙන්නේ නෑ. දැන් මේ වීඩියෝ දාලා ටික කාලයක් තියෙන්නේ මේ ඩිස්කවුන්ට් එක. ඒකෙන්ද ඔයගොල්ලෝ දැන්ම බලලා තමන්ට ඕන එක, තමන්ට ඕන තෙල් එක බලලා දාගන්න. සේරම ඕන නම් සේරම ගන්න පුළුවන්. එකක් ඕන එකක් ගන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලන්ට සමහර තෙල් සේරම ගන්න ඕන නෑ. සේරම ගන්න නම් ඔයගොල්ලන්ට ෆ්‍රී ඩෙලිවරි හම්බ වෙනවා. ඔයගොල්ලෝ එකින් එක ගත්තා සමහර ඒවාට ෆ්‍රී ඩෙලිවරි හම්බ වෙනවා. ඒකින්ද මතක තියාගන්න බලලා ගන්න මේක. තමයි වෙන්නේ. මම ඔයගොල්ලන්ට මේගොල්ලන් කන්ටැක්ට් ඩීටේල්ස් ඔක්කොම ඔයගොල්ලන් දාලා තියන්නම්. මේගොල්ලන්ගේ WhatsApp number එක, මේගොල්ලන් Facebook page එක, එතකොට මේගොල්ලන්ගේ ඔක්කොම මම ඔයගොල්ලන්ට දාලා තියන්නම්. ඔයගොල්ලන්ට ඒතර ගිහිල්ලා බලලා තමන් අවශ්‍ය එක තෝරලා බේරලා ගන්න පුළුවන්. ගොඩක් thank you Ceylon Herbals මට මේක තෑග්ගට. Thank you, bye.